ඔයා ජපානයේ 5S සංකල්පය ගැන දන්නවද? ලංකාවෙත් ඒ වගේම සංකල්පයක් තියෙනවා. අද කතා කරමු ඒ ගැන. හරිත මාණි. ජපානය 1945 දෙවන ලෝක මහා සංග්‍රාමය නිසා දැඩි ලෙස විනාශ වූ රටක්. A B-29 warplane flying above 9,000 meters opened its doors. Over the next 43 seconds, a weapon of meteoric force hurtled toward Earth. At around 600 meters above the Japanese city of Hiroshima, neutrons within the bomb began to split uranium-235 atoms. A chain reaction of profound tragedy had begun, ending with the death of about 140,000 people. Shadows were seared into stone from the blinding light of the blast. The force of the explosion was equivalent to 15,000 tons of TNT, pushing a mushroom cloud more than 18,000 meters into the atmosphere. Every building within 1.5 kilometers of the epicenter effectively vaporized. Fires erased many of the structures that remained in more distant areas of the city, while a poison of radiation seeped into the very genetics of those who survived the impact. ඒත් වසර කිහිපයකින් ජපානයේ ලෝකයේ දෙවන ආර්ථික බලවතා බවට පත් වූයේ ලෝකයෙන් මවිත කරමින්. මේ තත්ත්වය අත්කර ගැනීමට ඔවුන් භාවිතා කළ ප්‍රධාන සංකල්පයක් 5S seiri, seiton, seisō, seiketsu, shitsuke. seiri කියන්නේ අනවශ්‍ය දේවල් තෝරාගෙන ඒවා ඉවත් කිරීම. seiton කියන්නේ අවශ්‍ය දේ නිසි තැන්වල නිසි පිළිවෙලකට තබා ගැනීම. seisō කියන්නේ වටපිටාව ඉතාමත් පිරිසිදුව තබා ගැනීම. seiketsu කියන්නේ පළමු පියවර 3 නැවත නැවත සිදු කිරීමට වැඩපිළිවෙලක් යෙදීම. shitsuke කියන්නේ නිසි විනයකින් යුතුව එම ක්‍රමවේදය පිළිවෙලින් පවත්වාගෙන යාම. ඉතින් ලාංකික කියන විදිහට අපටද මෙම ක්‍රමවේදය භාවිතා කළ හැකි නේද? සිතන්න. අපේ නිවාස තුළ එදිනෙදා කටයුතු, ආයතන කටයුතු, ඉගෙන ගැනීම කටයුතු සියල්ලම මෙවැගින් ඉතා ඵලදායීව ඉහළ තත්ත්වයකින් පවත්වාගෙන යාමට මෙම ක්‍රමවේදය ඉවහල් කරගන්න අපිටත් හැකි නේද? ඔයාලා දැනන් හිටියද ලාංකිකයන් ලෙස අපටත් මේ වගේම සංකල්පයක් තියෙනවා කියලා? මේ කතාව අහලා බලන්නකෝ. ඒක ගැන පොඩි විස්තරයක් කියනවා නම් අපි හැදෙමු කියන එක සෑම අකුරක්ම අපි ගත්තොත් අයන්න කියන එක ගත්තොත් අපි හැදෙමු අයන්න ගත්තොත් අනවශ්‍ය දේවල් අපි ඉවත් කරන්න ඕනේ. පියන් ගත්තොත් පිළිවෙලකට තබා ගන්න ඕනේ. අවශ්‍ය දේවල් පිළිවෙලකට තබා ගන්න ඕනේ. හැයන්න ගත්තොත් හැමදාම පිරිසුදුව තබා ගන්න උත්සාහ කරන්න ඕනේ. අනිත් එක තමයි දැන් අපි දෙන පියවෙන තුරු අපි ඒ දේ කරගෙන යන්න ඕනේ. අනිත් එක මුළු ලොවටම මේ ගැන අපි කියලා දෙන්න ඕනේ. ඔන්න ඔබට තමයි අපි හැදුවා කියලා කියන්නේ. අනිත් අය හදන්න කලින් අපි හැදිලෙමු. ඉතින් මේ දේ හිතට අරන් අපි ඉස්සරහට වැඩ කටයුතු කරගෙන යමු. මේ වීඩියෝ එකෙන් දෙයක් අත්තයි කියලා හිතනවා. අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. අලුතෙන් නම් මම වීඩියෝ එකක් බලන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. එහෙනම් හැමෝටම ජය වේවා.